හොඳයි සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඇත්තටම ගොඩක් දවසකට පස්සේ තමයි අද වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් අද මේ වීඩියෝව ඇත්තටම ෂෝට් වීඩියෝ එකක් මම අරන් ආවේ. ගොඩාක් දිග වීඩියෝ එකක් නෙමෙයි ඔයගොල්ලන්ට අරන් ආවේ. මිනිත්තු කිහිපයක වීඩියෝ එකක් තමයි අරන් ආවේ. අද වීඩියෝ එකේදී මම කාරණා දෙකක් සම්බන්ධව තමයි කතා කරන්න හදන්නේ. ඒ තමයි අපේ මේ ට්‍රේඩින් ගෲප් එකේ ඉන්න ගොඩක් කට්ටිය අහන ප්‍රශ්නයක් තමයි හොඳම සිග්නල් ගෲප් එක මොකද්ද? අපි ගාව තියෙන ගෲප්ස් අතරින් හොඳම සිග්නල් ගෲප් එක මොකද්ද කියලා අහනවා. ඒකට උත්තරයක් සහ අපි විශේෂයෙන් ඔයගොල්ලෝ දන්නවා මේක බලන ඔයා දහවල් කාලේදී රැකියාවක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි ඔයාට ආසාවක් තියෙන පුළුවන් ට්‍රේඩින් කියන සබ්ජෙක්ට් එක ඉගෙනගෙන කරන්න. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරන්න ආස කෙනෙක් වෙන්න පුළුවන්. යම්කිසි මුදලක් ඔබට හොයන්න ආස කෙනෙක් වෙන්න පුළුවන් ඔබ කරන රැකියාවට අමතරව. නමුත් ඔබට ඒකට කාලය නැති කෙනෙක් නම් ඔබ අනිවාර්යයෙන් මේ වීඩියෝ නරඹන්න අවසන් දක්වා ඔබට මේ වීඩියෝ විශේෂ වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම. ඉතින් ඒ අය වෙනුවෙන් තමයි අර දෙවෙනි කාරණාව අද මම අරගෙන ආවේ. මොකද්ද මේ කාරණාව කියලා මම කියන්න. ඉතින් ඉස්සෙල්ලම කියන්න ඕනේ ඔයා මේ වීඩියෝ එක නම් මගේ මේ channel එකේ ඉස්සෙල්ලම බලන මේ වීඩියෝ එක නම් ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න කලින් මේ group එකේ මොකද්ද වෙන්නේ? මොනවද අපි කරන්නේ? මේ සිග්නල් කියන්නේ මොකද්ද? මේ ට්‍රේඩින් සිග්නල් යූස් කරන්නේ කොහොමද? මේ සඳහා අපි භාවිත කරන ප්ලැට්ෆෝම් එකක් තියෙනවද? මේ සියලුම දේවල් සම්බන්ධව සරලව වීඩියෝ මම දාලා තියෙනවා. ඉතින් ඔයා මේක නම් ඉස්සෙල්ලම බලන්න මේ වීඩියෝ නම් මගේ channel එකේ ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට පහළ description එකේ මම දාලා තියෙන වීඩියෝ එකක්. ඒ වගේම comment section එකේ පළවෙනි comment එක මම pin කරලා තියෙනවා වීඩියෝ එකක link එකක්. ඉතින් ඒ link එකෙන් ගිහිල්ලා මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බලන්න කියලා අනිවාර්යෙන් මතක් කරනවා. මොකද මේ වීඩියෝ තුලින් ඔයාලට පුළුවන් මේ group එක ඇතුලේ අපේ මේ channel එක ඇතුලේ මොකද්ද මේ කියන්නේ මොකද්ද වෙන්නේ මේ හැමදේම ඔයාලට දැනගන්න. ඉතින් group එකට සම්බන්ධ වෙලා ඉන්න කට්ටියට මේ වීඩියෝ විශේෂ වීඩියෝ එකක් වෙන්නේ නැහැ. මොකද ඔයගලන්ට දන්නවා මම මීට කලින් වීඩියෝ දානවා. නමුත් අද දවසේදී ඔයාලට මේ විශේෂත්වයක් පුංචි තියෙනවා. මොකද ඔයගොල්ලෝ අහපු ප්‍රශ්නකට උත්තරේ මම අද අරන් ආවා. ඔයගොල්ලෝ අහන ප්‍රශ්නේ තමයි හොඳම group එක මොකද්ද කියන එක. ඉතින් කාරණා දෙක සම්බන්ධව කතා කරන්න අද මේ දාපු වීඩියෝ එක ෂෝට් වීඩියෝ එකේ පළවෙනි කාරණාවට මම උත්තර දෙන්නම්. ඒක තමයි ඔයා අහපු ප්‍රශ්නයක් ඔයගොල්ලෝ අහලා තියෙනවා. හොඳම group එක මොකද්ද කියන එක. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ දන්නවා අපේ signal groups තියෙනවා දැනට 4ක්. ඒ කියන්නේ 2 minute signal group එකක් තියෙනවා, 5 minute signal group එකක්, ඒ වගේම 15 minute signal group එකක් සහ නැවත අපි තියෙනවා 2 minute night time. ඒ කියන්නේ රෑ කාලේ කියන්නේ දවල් කාලේ රැකියා කරන වෙනුවෙන් අපි ඒගොල්ලන්ට දවල් කාලේ time යන නිසා අපි රැකියා කරන වෙනුවෙන් night time group එක රෑ හදලා තියෙනවා. ඒක තියෙනවා. එතකොට මේ group හතරෙන් හොඳම group එක මොකක්ද කියලා අහුවොත් මම මේකට උත්තරේ දෙන්න මේ විදිහට. ඇත්තම කියනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝගෙන් කියන හැම ආපුවට මම දුන්න උත්තරේ තමයි මේ trading වලදී අපිට එහෙම හරියටම රෙකමන්ඩ් කරන්න බෑ මෙන්න මේ group එක හොඳයි මෙහෙමයි කියලා. හැබැයි trading වල එක දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට කියන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් මේ short time trading කියන්නේ අපි දැන් ඔයගොල්ලෝ 2 minute කියලා ගන්නකො. short time trading වලට වඩා long time trading වල තියෙන accuracy එක කියන්නේ සාර්ථකත්වය අතරම කියනවා නම් වැඩි. ඒ කියන්නේ හේතුව තමයි මාකට් එක short time එක ඔයගොල්ලෝ දන්න දැන් 2 minute 1 minute groups අපේ signal group තියෙනවා. 1 minute නෑ අපි 2 minute තියෙනවා. තමා වෙන්න 2 minute group එක ගත්තොත් ඔයගොල්ලෝ දැකලාදී 2 minute signal group එකේ සමහර දවස්වලට හොඳ result ආවත් සමහර දවස් තියෙනවා result එක හොඳට නෑ. හැබැයි lost එකක් නෙමෙයි මම කියන්නේ. ඔයගොල්ලන්ට කව වෙන්න පුළුවන් විදිහට ඒවා money management මම කියලා තියෙනවා. ඒ සම්බන්ධව කතා කරන්නේ නෑ. මේකෙදි මම කියවනේ අර වීඩියෝ එක බලන්න කියලා description එකේ. හරිද? මම කියන්නේ හැබැයි 2 minute group එක ගත්තොත් ඒ group එකේදී ගත්තොත් ඔයගොල්ලන්ට සමහර දවස්වලට lost වෙන ප්‍රමාණය වැඩියෙන් තියෙනවා. අර කව කරගත්තත් ලොස් වෙන ප්‍රමාණය වැඩියෙන් තියෙනවා කියලා දැකලා තියෙන්නේ. නමුත් අද මම දැන් ඔයගලන්ට කියන්න දන්නේ මේ ප්‍රශ්නේදී ඔයගලන්ට කියන්න දෙන දේ තමයි ඔයගොල්ලෝ හොඳට මත් තියාගන්න ට්‍රේඩින් වලදී මගේ group එක යූස් කරත් කොහොම කරත් නැත්තම් ඔයා හිතනවා ඔයා කොහොමද තනියෙන් ට්‍රේඩින් කරන කෙනෙක් නම් තනියෙන් ට්‍රේඩ් කරත් ඔයා පුළුවන් තරම් try කරන්න මම නම් කියන්නේ long time trading වලට යන්නේ. ඒ කියන්නේ දැන් forex නෙමෙයි මම කියන්නේ forex කරක වෙනම කතාවක් වෙන්නේ. හරිද? මේ ට්‍රේඩින් කරද්දී ඔයා පුළුවන් තරම් try කරන්න අවම වශයෙන් මිනිත්තු ඒ කියන්නේ 4න් එහාවත් හරිද try කරන්න විනාඩි 5 10 15 එහෙම යන try කරන තනියෙන් ට්‍රේඩ් කරන එකක් නම් හරිද ඒක ගොඩක් ඔයාට සාර්ථකත්වයක් අනිවාර්යෙන් ගෙනදී ඔයා ඩිමෝ account එකේ පොඩ්ඩක් check කරලා බලන්න මම මේ කියන නිසා කරලා බලන්න මේකේ ඔයාට එතකොට සාර්ථකත්වය ගැන දැනගන්න පුළුවන් හරිද ඔතකොට මම අද කියන්නම් මේ අපේ groups ගැන ඔයගොල්ලෝ අහන්නේ අපේ groups එකේ මොකද්ද හොඳම මේ වෙලාවේ ඔයගොල්ලන්ට හොඳම group එක මොකද ඔයගොල්ලෝ අහනවා ඒකට උත්තරේ තමයි මගේ දැන් ඔයගොල්ලෝ දන්නවා අපි අපේ පළමු සිගනල් ගෲප් එක තමයි අපි පටන් ගත්තේ අපි ෆ්‍රී දෙන සිගනල් වගේම VIP කරන මේ ගෲප්ස් වලදී පළමුව පටන් ගත්ත ගෲප් එක තමයි
5 minutes signal group එක. මේක පටන් ගන්න දැන් අවුරුදු 1කමාරකට වැඩි කාලයක් වෙනවා. එතකොට ඊට පස්සේ අපි අනිත් groups 2 minute 15 minute මේ groups පටන් අරන් දැනට මාස 6ක වගේ කාලයක් තමයි වෙන්නේ. ඉතින් මේ group වල සහ 5 minute group වල මේ හැමදේම මම බැලුවට පස්සේ කියන්නේ අපි history එකට ගිහලා බැලුවට පස්සේ එක දෙයක් අපිට දැනගන්න පුළුවන්. ඒ කියන්නේ එක දෙයක් මට තේරුණා මෙතෙක් කල් ඇවිල්ලා තියෙන රිසර්ච් එක මෙතෙක් කල් ආපු රිසර්ච් එක බලද්දී ඇත්තටම මට දැනෙන විදිහට හොඳ සාර්ථකත්වයක් තියෙන group එක තමයි 5 minute signal group එක. ඉතින් මම කියන්නේ ඔයගොල්ලන්ට 5 minute එකට එන්නමයි කියලා. හැබැයි ඔයගොල්ලන්ගේ ප්‍රශ්නෙට උත්තරය තමයි 5 minute signal group එක සාර්ථකයි කියන එක තමයි මගේ නම් උත්තරේ. ඔයගොල්ලන්ගේ ප්‍රශ්නෙට උත්තර විදිහට මට දෙන්න පුළුවන්. හරිද? මොකද මම මේක ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය මේ ප්‍රශ්නේ අහපු නිසා මම මේක ඇත්තම රිසර්ච් කරලා බැලුවා. history එකට ගිහිල්ලා එතනදී මට තේරිච්ච දෙයක් තමයි අනිත් හැම group එකකටම වඩා 5 minute signal group එකේ සාර්ථකත්වයක් තියෙනවා කියලා. ඉතින් මම ඒක නිසා ඔයගොල්ලන්ට කියනවා ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතනවා නම් මම කියන්නේ සාර්ථකයි කියලා හිතනවා නම් ඔයගොල්ලන්ට කොයි group එකට ගියත් එකම දේ වෙන්නේ free groups කොහොමද ඔයගොල්ලන්ට තියෙන හැමදාම මම free signal දෙනවා 5 minute 2 minute 15 minute VIP එක ගත්තත් ඔයගොල්ලන්ට එකම ගානකට දෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා මාසෙකටම ඔයගොල්ලන්ගෙන් $10ක් තමයි ගන්නෙ. ඉතින් ඒක මොන group එකකට ආවත් එකයි ඔයගොල්ලන්ට. ඒක නිසා ඔයගොල්ලෝ try කරලා බලන්න 5 minute group එකට join වෙලා වැඩ කරන්න 5 minute VIP group එකට වගේම මම VIP නේ කට්ටිය නැත්තම් 5 minute signal group use කරන ඔයගොල්ලෝ free signal use කරන කට්ටිය ප්‍රශ්නයක් නැහැ. මම හිතනවා ඒකේ සාර්ථකත්වයක් තියෙනවා කියලා අනිත් ඒවාට වඩා දැනට මට දැනෙච්ච දේ මම මේ ඔයගොල්ලන්ට කියන්නේ. හරිද? එතකොට ඒකට උත්තරේ ඔන්න මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලිව මම දෙන්නද කියලා. හරිද? ඊළඟ කාරණාව තමයි දැන් මේ දේවල් එක්ක දැන් මෙතනදී දවල් කාලේදී 5 minute group එකක් දැන් ඔන්න මම මේ කාරණා කරලා පස්සේ දැන් use කරන්න පුළුවන් ඔයගොල්ලන්ට 5 minute group එක දැන් VIP join වෙන්න පුළුවන් free signal හරි use කරන්න පුළුවන්. රැකියාවක් කරන එක කියන බාධාවක් නැතුව රැකියාවක් කරන කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ට සහ රැකියාවක් නොකරන අයට. හරි දැන් මේක බලන රැකියාවක් කරන කෙනෙක්ට ප්‍රශ්නයක් ගන්න පුළුවන්. දැන් 5 minute group එක හොඳයි කියනවා. හැබැයි මට 5 minute group එක රාත්‍රී කාලේ නැහැ. join වෙනවා. දැන් අපි තියෙන 2 minute විතරයි රාත්‍රී කාලේ යන්නේ. ඒ නිසා ඊළඟ දේ තමයි අද කාරණාව දෙවෙනි කාරණාව. අද අපි අද ඉඳලා ඔයගොල්ලන්ට පුළුවන්. ඒ කියන්නේ මේ සතියේ සඳ දැන් මේක බලන්නේ වීකෙන්ඩ් එකේනේ. සඳිනා ඔයගොල්ලන්ට පුළුවන්. සඳ රාත්‍රී කාලේ ඉඳන් ඔන්න VIP night time group එකක් අපි හදලා තිනවා 5 minute group එකකුත්. හරිද? 5 minute signal use කරන්නත් පුළුවන්. ඒ කියන්නේ night time එකේ 5 minute group එකකුත් තියෙනවා. VIP සඳ ඉඳන් ඒක අපි ඔයගොල්ලන්ට පුළුවන් හන්දා ඔයගොල්ලන්ට ලබා ගන්න. හරිද? ඉස්සර දුන්න 2 minute විතරයි. දැන් ඔන්න night time ඔන්න 5 minute group එකකුත් අපි හදලා තියෙනවා. ඔයගොල්ලෝ කැමති අයට ඒකට join වෙන්න පුළුවන්. හැබැයි මෙහෙම join වෙලා ඉන්න කට්ටිය දැන් 2 minute join වෙලා ඉන්න කට්ටිය මාරු කරන්න නම් බෑ. මාරු කරන්න නැහැ. මොකද ඔයගොල්ලන්ට join වෙද්දී මම මතක් කරනවා වෙනස් කරන්න නැහැ කියලා මාසෙ වෙනකම්. අලුතෙන් එකතු වෙන කට්ටියට පුළුවන් ඔන්න 5 minute VIP group එකට night time එකේ එකතු වෙන්න. ඉතින් ඕක තමයි දෙවෙනි කාරණාව මතක කරන් දෙන්නේ. අද දවසේදී මට ඔය කාරණා දෙකට තමයි මට ඇත්තම ඔයගොල්ලෝ කතා කරන්න ඕන තිබ්බේ. ඉතින් විශේෂ දෙයක් නැහැ ඊට කතා කරන්න. මොකද ඔයගොල්ලන්ට ට්‍රේඩින් වලදී ලොස්ට් වෙනවා කතා කරන්නේ කොහොමද මේ සිග්නල් යූස් කරන්නේ, කොහොමද මේ group වල VIP එනවා VIP join වෙන්නේ කොහොමද, free signal use කරන්නේ කොහොමද, ඊළඟට මාටින්ගේල් සම්බන්ධ මාටින්ගේල් කියන්නේ මොකක්ද, මාටින්ගේල් යූස් කරන්නේ කොහොමද, මේ ගැන සියලුම දේවල් සම්බන්ධ වීඩියෝ එකක් මම දාලා කියලා දුන්න නිසා තවත් මේ සම්බන්ධව මගේ මේ channel එකේ මම ඔයගොල්ලන්ට දැන් අද දවසේදී කියන්න අවශ්‍ය නැහැ කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලෝ ඒ සඳහා අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන වීඩියෝ එකේ ලින්ක් එක බලන්න මම දාලා තියෙනවා. ඒ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ පෙන්න කමෙන්ට් එකත් මම ඒ ලින්ක් එක වීඩියෝ එකේ ලින්ක් එක ක්ලික් ඒ කියන්නේ වීඩියෝ එකේ ලින්ක් එක මම ලින්ක් පින් කරලා තියන්නා ඔයගොල්ලන්ට උතර බලන්න පුළුවන්. හරිද? ඉතින් ওই කාරණා දෙක තමයි මට කියන්න තියෙන්නේ. ඇත්තටම මම හිතනවා අද දවසේදී ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ මෙතනින් එහාට යන්න අවශ්‍ය නැහැ කියලා. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. නැත්නම් මට මැසේජ් කරන්න ටෙලිග්‍රෑම් හරහා. මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ ටෙලිග්‍රෑම් කෙනාට පුළුවන් සම්බන්ධ කරන අවශ්‍ය ලින්ක්ස් මම කොහොමද දාලා තියෙනවා. මට මැසේජ් කරන්න. මම ඔයගොල්ලන්ට අවශ්‍ය කාරණා උතෝට අවශ්‍ය දෙයට උත්තරේ මම දෙන්නම්. ඉතින් අලුත්ම කෙනෙක්ට නැවතත් කියනවා ඩිපොසිට් කොහොමද, මේකේ ඩොලර්ස් කොහොමද අපි ඩිපොසිට් කරන්නේ, මේක කොහොමද අතට ගන්න, ඒවා හිතන්න එපා. ඒවා ඔක්කොම කොහොමද කරන්න කියලා මම කියලා දීලා තියෙනවා වීඩියෝ එක බලන්න. හරිද? ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එක බලන්න ඒකට. ඉතින් අදට එහෙනම් වීඩියෝ අපි අවසන් කරනවා. ඉතින් ඔයාට මම ආරාධනා කරනවා ඔයා රැකියාවක් කරන කෙනෙක් වුණත් නැති කෙනෙක් වුණත් එකතු වෙලා වැඩ කරලා බලන්න අපිත් එක්ක. ඔයගොල්ලන්ට පුළුවන් ඉස්සෙල්ලාම සල්ලි ඩිපොසිට් කරන්න මොකුත් නැතුව ඩිමෝ account යූස් කරලා free signal යූස් කරලා මේවා කරලා බලන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් හොඳයි නම් විතරක්
ගෲප් එකට සම්බන්ධ වෙලා වැඩ කරන්න. ඉතින් එහෙනම් ඉතින් අදට සමුගන්නම් යාළුවනේ. ඔයාලා හැමෝටම ජය වේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.